හරියටම ඉංග්‍රීසි මුල සිට සරල. අයිබෝන් යාළුවනේ lesson number 45. 41 වෙනි පාඩමින් අද මම ඔයාලව හම්බෙන්න ආවේ ප්‍රශ්න අසමු දෙවැනි කොටස සමග. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන්. ඔයාලා මම subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව ඉගෙන ගන්න. හොඳයි. අපි ගිය පාර පාඩමේදී කතා කරා යාළුවනේ වාක්‍යයක් ලියන්න පුළුවන් ආකාර හතරක් තියෙනවා කිව්වා. අපි මේ අතරින් ප්‍රශ්න ඇත්ත යන කොටස ඊළඟට ඇත්ත යන ප්‍රශ්න නැත යන කොටස අපි නෙගටිව් කියන පාඩමින් ඒ නැත යන කොටස කතා කරා. අද පාඩමින් අපි කතා කරන්න යන්නේ නැත යන ප්‍රශ්නය ගැන. මොකද මේ කියන්නේ? අපි බලමු එහෙනම් මොනවද මේ වාක්‍ය වාක්‍ය ආකාර හතර? ඔහු වේ, ඔහු නොවේ, ඔහු වේද, ඔහු නොවේද. මේ අතරින් අද කතා කරන්න අපි යන්නේ යාළුවනේ ඔහු නොවේද. නොවේද කියන නැත යන අර්ථයේ ප්‍රශ්නවාචී ප්‍රශ්න ගැන. නැත යන අර්ථයේ ප්‍රශ්න. නෙගටිව් අර්ථයේ ප්‍රශ්න. හොඳයි. අපි බලමු එහෙනම් කොහොමද අපි නැත යන අර්ථයෙන් ප්‍රශ්නයක් නිර්මාණය කරගන්නේ කියලා. අර වගේම සරලයි යාළුවනේ. අපි ඉස්සෙල්ලා බලන්න ඕනේ කොහොමද මේ නැත යන අර්ථය හදාගන්නේ. යම්කිසි වාක්‍යයක නැත යන අර්ථය හදාගන්න අපිට අපි කලින් කතා කරලා තියෙන මේක කලින් වීඩියෝ එක ඔයාලට ඒ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. මම ඒක ලින්ක් එක දාන්නම්, කාඩ් එක දාන්නම්. හොඳයි. He is a boy. ඔහු පිරිමි ළමයෙකු වේ. ඔහු පිරිමි ළමයෙක් වේ. ඔහු පිරිමි ළමයෙක් වේ. He is a boy. එතකොට අපි මේකේ නැත යන අර්ථය නෙගටිව් වාක්‍ය ගන්න යාළුවනේ. He is not a boy. මෙතනදි වෙන්නේ එකම දේ not එකතු වෙන එක ක්‍රියාපදය. is කියන ක්‍රියාපදයට not එකතු වුණා. He is not a boy. ඔහු පිරිමි ළමයෙක් නොවේ. දැන් මොකද්ද අපි ප්‍රශ්නේ වෙන්නේ ඔහු පිරිමි ළමයෙක් නොවේද? මෙතනදී අපි කරන්නේ හරිම සරල දෙයක්. is not කියන සම්පූර්ණ කොටසම අරන් ඇවිල්ලා ඉස්සරහින් තියෙනවා. ඔහු ඉදිරියට ගියේ. Isn't he a boy? ඔහු පිරිමි ළමයෙක් නොවේද? මෙතනදී මතක තියාගන්න යාළුවනේ is not he a boy කියනට වඩාම සුදුසු වෙනවා isn't he a boy කියලා අපි ඒක සකස් කරගන්න එක. මෙතනදී is not කියන දෙක එකතු කරලා isn't අපි හදා ගන්නවා. මෙතනදී o අකුර අයින් වෙනවා. I S N මේකට අපි කියන apostrophe. apostrophe T. Isn't he a boy? ඔහු පිරිමි ළමයෙක් නොවේද? ඔය විදිහට අපිට හදා ගන්න පුළුවන් නැත යන අර්ථයේ ප්‍රශ්න වාචී වාක්‍ය. හොඳයි. අපි තව උදාහරණයක් ගමු. A boy has a hat. පිරිමි ළමයෙක්ට තොප්පියක් තියෙනවා. කොහොමද යාළුවනේ අපි මේක නෙගටිව් අර්ථය? පිරිමි ළමයෙක්ට තොප්පියක් නැහැ කියලා කියන්නේ a boy does not have a hat. have කියන ක්‍රියාපදයේ විරුද්ධාර්ථය doesn't have. අපි දන්නවා has කියන ක්‍රියාපදය does have කියන එකට සමානයි. දැන් මේක විරුද්ධාර්ථය ලබා ගන්න අපි ගන්නෙ does not have. එතකොට a boy does not have a hat. කොහොමද අපි මේක ප්‍රශ්නාර්ථයට ගෙනේ නැත්නම් ප්‍රශ්නාර්ථයට හරවන්නේ doesn't a boy have a hat? does not a boy have a hat කියන එක අපි ලස්සන කරලා ගන්නවා. වාක්‍ය කතා කිරීමේදී උච්චාරණය පහසු වීමේ does not a boy have a hat කියනට වඩා යාළුවනේ ඒක වඩා සුදුසු වෙන්නේ doesn't a boy have a hat කියන ආකාරයට සටහන් කිරීම තමයි අපි දක්වලා තියෙන්නේ. තවදුරටත් අපි මේ ගැන කතා කරනවා නම් අපි බලමු go කියන ක්‍රියාපදයක කොහොමද මේක අපි නැති යන අර්ථයේ ප්‍රශ්නාර්ථය යොදාගන්නේ කියලා. a boy goes. a boy goes. පිරිමි ළමයෙක් යනවා. කොහොමද අපි මේක පිරිමි ළමයෙක් යන්නේ නැහැ කියලා කියන්නේ? a boy does not go. නැත යන අර්ථය. නැත යන අර්ථයේ ප්‍රශ්නය ලබා ගැනීම සඳහා අපි කරන්නේ doesn't කියන කොටස කර්තෘගෙන් නැත්නම් subject එකෙන් ඉදිරියට ගේනවා. doesn't a boy go. doesn't a boy go. මොකද goes කියන එක අපි සමාන කරගන්නවා does go කියන ක්‍රියාපද. does go. doesn't a boy go. අපිට මේ විදිහට පිරිමි ළමයෙක් යන්නේ නැතිද කියලා අහන්න පුළුවන්. doesn't a boy go කියන වාක්‍යය. ඊළඟට අපි බලමු බහුවචනය. boy goes. පිරිමි ළමයි යනවා. මෙන්න මේකේ නැති යන අර්ථය අපි ලබා ගන්නේ කොහොමද?
boys do not go. පිරිමි ළමයි යන්නේ නැහැ. boys do not go. අපි එතකොට කොහොමද පිරිමි ළමයි යන්නේ නැතිද කියලා අහන්නේ? don't boys go. don't boys go. do not boys go. හරිම සරලයි. අපි ගිය පාර පාඩමේදී මීට ඉස්සෙල්ලා පාඩමේදී අපි කතා කරා කොහොමද ප්‍රශ්නය අහන්නේ. එතකොට පිරිමි ළමයි යනවාද කියලා අපි අහන්නේ කොහොමද? does a boy go? does a boy go? පිරිමි ළමයි යන්නේ නැතිද කියලා අහන්නේ does the boy go? මොන ඔය විදිහට අපිට ප්‍රශ්නාර්ථය සකස් කරගන්න පුළුවන්. අපිට තවදුරටත් මෙන්න මේක විග්‍රහ කරගමු මෙන්න මේ විදිහට. අපි හිතමු යාළුවනේ is he is a boy. ඔහු පිරිමි ළමයෙක් වේ. අපි කොහොමද ඔහු පිරිමි ළමයෙක් නොවේද කියලා අහන්නේ? isn't is not දෙක එකතු කරලා isn't he a boy. isn't he a boy. ඊළඟට have කියන එක. he has a box. ඔහුට පෙට්ටියක් තියෙනවා. he has a box. එතකොට මේක අපි කොහොමද ගන්නෙ? has not දෙක නැත්නම් hasn't he a box? එහෙම නැත්නම් අපිට පුළුවන් does not he have a box කියලා පාවිච්චි කරන්න. doesn't he have a box? එහෙම නැත්නම් hasn't he a box? hasn't he a box? හොඳයි. make ඒ වගේ ක්‍රියාපදයක් අපි සරල ක්‍රියාපදයක් ගත්තොත් doesn't he make? එහෙම නැත්නම් බහුවචන නම් don't they make? don't they make? doesn't he make? ඊළඟට අපිට ඔන්න අපි ඔය කතා කරේ මේ දක්වා යාළුවනේ වර්තමාන කාලේ. අතීත කාලයේදී අපි පාවිච්චි කරනවා නම් make කියන ක්‍රියාපදේ made කියන ක්‍රියාපදේ තමයි අපිට යොදා ගන්න වෙන්නේ. එතකොට අපි පාවිච්චි කරන වචනේ තමයි did. did make. ඒක කොහොමද නැත යන අර්ථයෙන් ප්‍රශ්නේ අහන්නේ? didn't he make a didn't he make a box? ඔහු පෙට්ටියක් හැදුවේ නැතිද? didn't he make a box? අපි ගමු continuous tense එක. is සමග ing form එක. මෙතනදී යාළුවනේ අපිට තියෙන්නේ is ඉස්සරහට කියන ප්‍රශ්නේ අසනකොට is not ඉස්සරහට කියනවා නැත යන අර්ථයෙන් ප්‍රශ්නය අදනවා. isn't he making a box? isn't he making a box? හොඳයි. අනාගත කාලයේදී අපිට එකතු කරන්න තියෙනවා will make කියන වචනේ අපි සාමාන්‍ය අවස්ථාවේදී එකතු කරනවා. සාමාන්‍ය වාක්‍යයේදී අපි නැත යන අර්ථයේදී will එකට not එකතු කරනවා. ප්‍රශ්නාර්ථයේදී will එක ඉස්සරහට කියනවා. ප්‍රශ්නාර්ථය නැත යන අර්ථයේ ප්‍රශ්නයේදී අපි will not ඉස්සරහට කියනවා. එතකොට he will make a box කියන වාක්‍යය අපිට හදාගන්න පුළුවන් යාළුවනේ. will not he make a box? ඔහු පෙට්ටියක් හදන්නේ නැතිද? නේ නොහදාවිද? ඔහු පෙට්ටියක් නොසාදාවිද? කොහොමද අපි ඒක හදන්නේ? වාක්‍යය අපි හදාගන්නේ will not he make a box. එතකොට මෙන්න මේ කියන will not දෙක එකතු කරලා අපි හදාගන්නවා won't. won't won't කියන පදේ අපි නිර්මාණය කරගන්නවා will not දෙක එකතු කරලා won't. won't. හොඳයි යාළුවනේ අද අපි කතා කරේ නැත යන අර්ථයේ ප්‍රශ්නාර්ථය. මේකට කියනවා negative interrogative. interrogative කියන්නේ යාළුවනේ ප්‍රශ්න. ඒතකොට negative. ඒක නැත යන අර්ථයේ ප්‍රශ්න. මනම් තවත් පාඩමකින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් thank you.